ආයිබෝවන් කියලා පිළිගන්නවාට Geek YouTube channel එකත් එකතු වෙලා ඉන්න යාළුවා හැම කෙනෙක්ම ඉතින් ඔන්න අදත් මම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. තවත් software එකක් ගැන ඔයාලට කියලා දෙන්න. ඉතින් අද අපි කතා කරන්න යන්නේ CorelDRAW කියන software එක ගැන. ඔයාලා මේ වෙනකොටත් අහලා ඇති CorelDRAW software කියලා කියන්නේ මොන වගේ එකක්ද? ඒ වගේම දැකලා ඇති පාවිච්චි කරලත් ඇති සමහර විට. ඉතින් අපි වීඩියෝ එකට ගිහින් බලමු. CorelDRAW software එක ගැන අපිට මොනවද ඉගෙන ගන්න තියෙන්නේ කියලා. CorelDRAW software ගැන මූලිකවම අපි ඉගෙන ගන්නවා නම් මේක පරිගණක පාදක වෙච්ච මෘදුකාංගයක් හැටියට හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. 1987 දී Corel සමාගමේ වැඩ කරපු මයිකල් බොයිලන් හා පැට් බර්න් කියන දෙන්න තමයි මේ software එක නිර්මාණය කරන්නේ දෛශික පදනම් කරගත් නිදර්ශන වැඩසටහනක් හැටියට. දෛශික යනුවෙන් හඳුන්වන්නේ vector කියන එක. vector graphic raster graphic කියලා අපි හඳුන්වනවානේ අපි කරන නිර්මාණ. ඒකෙන් මේ vector graphic කියන කැටගරි එකට තමයි CorelDRAW කියන software එක අයත් වන්නේ. ඉතින් මේක 1989 දී තමයි මුල්වරට නිකුත් කරන්න මිලදී ගැනීම සඳහා එතෙන් පටන් අද දක්වාම මේක සංස්කරණය වෙමින් පැමිණ තිබෙනවා. ඉතින් ඔන්න ඕක තමයි CorelDRAW වල ඉතිහාසය අපිට හඳුන්වන්න පුළුවන්කම තියෙන්නේ. CorelDRAW වලින් අපි කරන්නේ මොනවද කියලා අපි කතා කරනවා නම් ප්‍රධාන වශයෙන් කාර්යයන් කිහිපයක් අපි මේකෙන් සිද්ධ කරගන්නවා. සුබ පැතුම්පත් නිර්මාණය කර ගැනීම, දින දර්ශන, සහතික පත්‍ර, ප්‍රවෘත්ති පත්‍ර, පෝස්ට්, බැනර්, චිත්‍රමය දර්ශන, ඒ වගේම ව්‍යාපාරික දැන්වීම් මේ හැම දෙයක්ම මේ CorelDRAW කියන software එක කරහා සිද්ධ කරන්න පුළුවන්. Photoshop කියන software එකේ තියෙනකොටම එයාලා Adobe Illustrator කියන software එක එළියට දාන්න මේ vector graphic කියන සංකල්පේ හින්දා. දැන් Photoshop කියන එක raster graphic හැටියට ගන්න පුළුවන්. Illustrator කියන එක vector graphic කියන එකට ගන්න පුළුවන්. ඉතින් මේ CorelDRAW එකත් මෙන්න මේ වගේම vector graphic කියන පැත්තට යන හින්දා එහෙම නැත්නම් මේකෙන් වැඩිපුර ගන්න print ගන්න දේවල්, ඒ කියන්නේ ලොකු banner වගේ දේවල් හදනකොට දැන් Photoshop වල වගේ pixel පේන්න ගත්තොත් එහෙම මේ වගේ දැන්වීමක් හදනකොට ලොකු ගැටලුවක්. ඉතින් අන්න ඒවට පිළියම් හැටියට තමයි Adobe Illustrator එළියට දාන්නේ. එතකොට මේ Corel සමාගම මෙන්න මේ CorelDRAW කියන software එක මෙන්න මේ vector පදනම් කරගත්තු මෘදුකාංගයක් හැටියට නිර්මාණය කරන්නේත් මෙන්න මේ කියන කාර්යයන් සිද්ධ කර ගැනීම සඳහා. ඉතින් අද වෙනකොට ලෝකයේ ජනප්‍රියම software එකක් තමයි CorelDRAW කියන්නේ. CorelDRAW කියන software එක හරහා ගොඩක් වෙලාවට අපි මේ වෙනකොටත් ලෝකයේ බොහෝ රටවල් වල මේ graphic design වරුන් භාවිතා කරන ප්‍රසිද්ධම software එකක් හැටියට CorelDRAW හඳුන්වන්න පුළුවන්. ඒ වගේම graphic design වල වැඩ කරන ආයතන වල වැඩි වශයෙන්ම භාවිතා කරන software එකක් හැටියටත් අපිට CorelDRAW හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ මෘදුකාංගය හරහා අපිට ලැබෙන වාසි මෙන්ම අවාසිත් තියෙනවා. වාසි හැටියට අපිට හඳුන්වන්න පුළුවන් මේකෙන් ලැබෙන මේක අර මං කියන ඉලස්ට්‍රේටර් වලට සමානයි කියලා මං හිතනවා. ඉලස්ට්‍රේටර් වල දැකලා ඇති කියලා මං අවසානයේ නැත්තම් ඕපන් කරලා පෙන්නන්නම්. ඉතින් මේ ඉලස්ට්‍රේටර් වගේම තමයි මේ CorelDRAW වල අපි හදන හැම ඔබ්ජෙක්ට් එකක්ම වෙන වෙනම සංස්කරණය කිරීමේ හැකියාව තියෙනවා. ඒකේ හැඩය, වර්ණය, ප්‍රමාණය, පිහිටීම කියන මේ හැම දෙයක්ම වෙන වෙනම නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. අපිට ඉදිරි මේ CorelDRAW වල ඉදිරි ටියුටෝරියල් වලදී බලා ගන්න පුළුවන් කොහොමද අපි මේ දේවල් සිද්ධ කරන්නේ කියලා. ඒ වගේම තමයි ගුණාත්මක ව්‍යාපෘතියක් මේකෙන් අවසන් කිරීමේ හැකියාව තියෙනවා. අපිට තියෙන එකම අවාසිය මේ සඳහා මුදල් ගෙවලා අපි ලබා ගන්න ඕනේ. ඒ ගෙවන මුදල සාමාන්‍යයෙන් අපේ වගේ රටකට දරන්න බැරි තරමේ ගාණක් කියලා කිව්වොත් නිවැරදි. ඉතින් මෙන්න මේ කියන දේවල් තමයි CorelDRAW පිළිබඳව අපිට මූලිකවම දැනගන්න තියෙන්නේ. CorelDRAW කියන්නේ මොකක්ද? එතකොට CorelDRAW වලින් කරන්නේ මොකක්ද? ඒකෙන් අපිට තියෙන වාසි මොනවද කියලා තමයි මම ඔයාලට කියලා දුන්නේ. හරි අපි දැන් software එක ගැන සහ software එකේ ඉතිහාසය ගැන ඉගෙන ගත්තා. ඒ වගේම software එකෙන් කරන්නේ මොනවද කියලාත් ඉගෙන ගත්තා. අපි දැන් බලමු කොහොමද software එක අපේ PC එකට download කරගන්නේ කියලා. ඒකට ඔයාලගේ web browser එක පාවිච්චි කරන්න ඕනේ. මේ විදිහට web browser එකේ ඉස්සරවම Google එකට යන්න. Google එකට ගිහින් CorelDRAW download කියලා ගහන්න. එතකොට මේ විදිහට CorelDRAW එකේ මෙන්න මේ CorelDRAW graphics suite 2021 free download කියන එකට යන්න. ඔයාලට මීට කලින් තියෙන version එකක් download කරගන්නත් පුළුවන්. ඔයාලගේ PC එකේ තියෙන requirement වලට අනුව. ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් download your free CorelDRAW trial කියන එක download කරගන්න. එතකොට මෙතනින් මේක download වෙනවා.
ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන පුංචි දෙයයි මේක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. මේක සාමාන්‍ය software එකක් ඉන්ස්ටෝල් කරනවා වගේම ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉන්ස්ටෝල් කරගත්තායින් පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ search bar එකට ගිහිල්ලා CorelDRAW කියලා මේ විදිහට type කරන්න. ඊට පස්සේ මේක උඩ click කරන්න. click කරාට පස්සේ මේ විදිහට CorelDRAW software එක open වෙනවා. 2021 එක තමයි මං ගාව තියෙන්නේ. මේ විදිහට open කරගන්න පුළුවන්. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට එන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි මුලින්ම. ඔයාලට පේනවා ඉතින් මෙතන get start workspace what is new කියලා නම් මනම් ගොඩක් තියෙනවා. මෙතනින් get start කියන එක දෙන්න පුළුවන්. දීලා මෙතනින් new document කියන එකට යමු. මම මෙතනදී මේක ගැන හඳුන්වා දීමක් කරන්නේ මේක සම්පූර්ණයෙන් හඳුන්වා දීමක් කරන්නේ මම ඔයාලට software එක මොන වගේද කියලා විතරයි මෙතනදී පෙන්වන්නේ. හේතුව ඉදිරි ටියුටෝරියල් වලදී මේවා ගැන සම්පූර්ණයෙන් කතා කරන නිසා. මේ new document කියන එකට ගිහිල්ලා මෙතනින් අපිට document එකක් create කරගන්න පුළුවන්. මම මේක මේ default එන විදිහටම okay කරගන්න ඔයාලට පෙන්වන්න ඕනේ හින්දා ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි මේක එන්නේ. මේ තියෙන්නේ work area එක, මේ තියෙන්නේ සම්පූර්ණ interface එක. ඉතින් මේකේ මම ඔයාලට කියවනේ එක එක object මේ විදිහට එක එක object භාවිතා කරලා තමයි මේකේ වැඩ කරන්න තියෙන්නේ. ඒ වගේම මේ එක එක object වෙන වෙනම අපිට හසුරවන්න පුළුවන් කියලා මම ඔයාලට කිව්වා පේනවා ඇති. මේකට දාගන්න ඕනම ඔබ්ජෙක්ට් එකක් ඒ විදිහට වෙන වෙනම භාවිතා කිරීමේ හැකියාව වෙන වෙනම වෙනස් කිරීම වෙන වෙනම හැඩ ගැන්වීම මේ හැම දෙයක්ම සිද්ධ කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේක පික්සල් මාධ්‍යයෙන් නෙවෙයි මේක වැඩ කරන්නේ. මම ඔයාලට කිව්වා ඉස්සෙල්ලා raster graphic vector graphic කියලා දෙකක් තියෙනවා. මේකේ vector graphic ගණයට තමයි මේක අයිති වෙන්නේ කියලා. ඉතින් මේ විදිහට මේ එක එක shape පාවිච්චි කරලා එතකොට text effect භාවිතා කරලා අපිට මේකෙන් ඇඳලා චිත්‍ර වගේ මේ විදිහට ගොඩක් වැඩ කරන්න තියෙනවා. අපි ඉස්සරහට මේ වැඩ ටික කරමු. ඔයාලට හඳුන්වා දීමක් තමයි කරේ. මෙන්න මේක තමයි CorelDRAW software එක. දැන් ඔයාලා මේක download කරගෙන install කරගෙන පොඩ්ඩක් අතපත ගාලා බලන්න. අපි ඉස්සරහා වීඩියෝ වලදී CorelDRAW වල ඉතිරි වැඩ ගැන කතා කරමු. මෙතනින් එහාට CorelDRAW project එක කළා. එහෙම නැත්නම් CorelDRAW වැඩ කරන්නේ කොහොමද කියන තැන ඉඳලා මම වීඩියෝ අරගෙන එනවා. ඔයාලට CorelDRAW ගැන මීට වඩා දැනගන්න ටියුටෝරියල් අවශ්‍යයි නම් like කරන්න, comment කරන්න. ඊළඟ වීඩියෝ වලදී ඔයාලා කියන පැත්තෙන් අපි CorelDRAW වල ටියුටෝරියල් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. මෙතනදී CorelDRAW කියන software එක හඳුන්වා දීමක් පමණයි මම කරන්න බලාපොරොත්තු වෙන්නේ.